අද උදෑසන සිට ජාතික චිත්‍රපට සංස්ථා ප්‍රදේශයේ පර්ශ්වයේ ලොකු නැන්දි වෙනුවෙන් මාලිනී ෆොන්සේකා ඇය වෙනුවෙන් ගෞරවය දක්වන්න ඇගේ ගොඩක් ආදරණීය රසික රසිකාවියන් ගොඩක් දෙනෙක් ආවා. ඉතින් අද දවසෙත් මේ විදිහට රාත්‍රිය දක්වාම ඇයට ගෞරව දක්වන්න, ඇයව දැක ගන්න එන්න පුළුවන්. ඉන්පසු හෙට දිනේ 26 වනදා උදෑසන 10ට මෙම පරිශ්‍රයෙන් නිදහස් චතුරස්‍රයට, සමා වෙන්න, නිදහස් චතුරස්‍රය පරිශ්‍රයට අරගෙන යනවා, රැගෙන යනවා ඇයව. ඉන්පසු එතැන් සිට හවස 4 දක්වා මහජන ගෞරවය සඳහා තියලා තියෙනවා. ඊට පස්සේ ඉන්පස්සේ හවස 6 වගේ වෙනකොට අවසාන වැඩ කටයුතු කරන්න සූදානම් කරලා තියෙනවා.